ආයුබෝවන් සුබ දවසක් ක්‍රීඩා ලෝලී හිතවතුනි හිතවතිනි. 2026 ICC පිරිමි 20යි 20 ලෝක කුසලානය ඉන්දියාව සමග එක්ව සත්කාරකත්වය ලබන්නේ ශ්‍රී ලංකාවයි. මෙම තරගාවලිය 2026 පෙබරවාරි 7 සිට මාර්තු 8 දක්වා පැවැත්වීමට නියමිත අතර ශ්‍රී ලංකාවේ ප්‍රධාන ක්‍රීඩාංගණ තුනකදී තරග පැවැත්වීමට නියමිතයි. මේ අතර ශ්‍රී ලංකාවේ තරග පැවැත්වෙන ක්‍රීඩාංගණ තුන වන්නේ කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණය, කොළඹ SSC ක්‍රීඩාංගණය සහ මහනුවර පල්ලෙකැලේ ක්‍රීඩාංගණයයි. මේ අතර තරගාවලිය සඳහා රටවල් 20ක් සහභාගී වීමට නියමිත අතර කණ්ඩායම් පහ බැගින් වූ කාණ්ඩ හතරක් යටතේ මූලික වටය පැවැත්වේ. ඉන්පසු සුපිරි අට වටය, අවසන් පූර්ව තරගය සහ අවසාන මහා තරගය පැවැත්වේ. මේ අතර සත්කාරක රටක් ලෙස ශ්‍රී ලංකාව ස්වයංක්‍රීයව තරගාවලියට සුදුසුකම් ලබා ඇත. ශ්‍රී ලංකාව, අයර්ලන්තය, ඕමානය, ඔස්ට්‍රේලියාව සහ සිම්බාබ්වේ යන කණ්ඩායම් එකම කාණ්ඩයේ පළමු වටය සඳහා ක්‍රීඩා කරයි. ප්‍රේක්ෂකයන්ගේ බලාපොරොත්තු පරිදි එළඹෙන ලෝක කුසලාන තරගාවලියේදී ශ්‍රී ලංකා කණ්ඩායමට ඉතාමත් හොඳින් දක්ෂතා පෙන්වීමට හැකි වේවා කියා මා ප්‍රාර්ථනා කරනවා. යන්න කලින් මතක් කරනවා වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සහයෝගයක් දක්වන්න කියලා. එහෙනම් වෙනත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට නිරෝගී ජීවිතයක් කියා ප්‍රාර්ථනා කරනවා.